Hello everyone, welcome back to Sampath Kaluarachchi YouTube channel. Today I am going to teach you how to use may be and may have. අද දවසේ මම ඔබට උගන්වන්න යන්නේ may be සහ may have නිවැරදිව භාවිත කරන ආකාරය. ප්‍රායෝගික ඉංග්‍රීසි කතනයේදී may be සහ may have අපි නිතරම භාවිත කරනවා. ඉතින් මේ වීඩියෝ එක මුල ඉඳන් අගටම නරඹලා හොඳින් අවබෝධ කරගන්න may be සහ may have නිවැරදිව භාවිත කරන ආකාරය. may be සමග ක්‍රියාපදයේ ing ස්වරූපයෙන් අපි භාවිත කරනවා යම් කිසි දෙයක් කරනවා ඇති. නොයසේනම් යම් කිසි දෙයක් කරමින් ඇති අනුවෙන් අනුමානයෙන් අදහස් ප්‍රකාශ කිරීම සඳහා. may have සමග verb එක past participle ස්වරූපයෙන් අපි භාවිත කරනවා යම් කිසි ක්‍රියාවක් කරලා ඇති. ඔබ හොඳින් මතක තියාගන්න යම් කිසි ක්‍රියාවක් කරලා ඇති යනුවෙන් අනුමානයෙන් අදහස් ප්‍රකාශ කිරීම සඳහා. ඔබට උදාහරණ සමග මේ හොඳින් අවබෝධ කර ගැනීමට පුළුවන්කම ලැබෙයි. අපි උදාහරණ කීපයක් සාකච්ඡා කරමු. මේ be සමග මම ඔබට පෙර කිව්වා වගේම ing ස්වරූපය තමයි අපි භාවිත කරන්නේ. For example, උදාහරණයක් වශයෙන් අපි මෙන්න මේ වාක්‍යය ගමු. අම්මා බත් උයනවා ඇති. කොහොමද මේ වාක්‍ය may be භාවිත කරලා අපි කියන්නේ? Mother may be cooking rice. Mother may be cooking rice. අම්මා බත් උයනවා ඇති. අපි ඒ වාක්‍යම may have භාවිත කරලා කියමු. ඔබට මතකයි may have සමග අපි ක්‍රියාපදයේ තියන්නේ past participle ස්වරූපය. අම්මා බත් උයලා ඇති. Mother may have cooked rice. හොඳින් තේරුණා නේද? අම්මා බත් උයනවා ඇති. Mother may be cooking rice. අම්මා බත් උයලා ඇති. Mother may have cooked rice. අපි may be සහ may have වෙන වෙනම භාවිත කරලා උදාහරණ කීපයක් නිර්මාණය කරමු. පළමුවෙන්ම may be යොදාගෙන මම ඔබට උදාහරණ වාක්‍යයක් කියලා දෙනවා. ශාන්ත වැඩ ඇති. අපි දන්නේ නැහැ හරියටම ශාන්ත වැඩද නැද්ද කියලා. අපි අනුමානයෙන් කියනවා ශාන්ත වැඩ ඇති. කොහොමද ඉංග්‍රීසියෙන් කියන්නේ? ශාන්ත may be working. ශාන්ත may be working. ශාන්ත අද වැඩ ඇති. ශාන්ත may be working today. ශාන්ත may be working today. ශාන්ත අද වැඩ ඇති. කමල් එනවා ඇති. කමල් may be coming. කමල් may be coming. කමල් එනවා ඇති. අපි කියනවානේ කමල් මග එනවා ඇති. කොහොමද ඉංග්‍රීසියෙන් කියන්නේ? කමල් may be coming on the way. මග on the way. කමල් may be coming on the way. කමල් මග එනවා ඇති. හරිම ප්‍රායෝගික වාක්‍යයක්. ඔබ තව වාක්‍ය නිර්මාණය කරන්න may be වාක්‍ය රටාව භාවිත කරලා. තාත්තා මග එනවා ඇති. Father may be coming on the way. අම්මා මග එනවා ඇති. Mother may be coming on the way. ඔය ආකාරයට ඔබට ඕන තරමක් වාක්‍ය නිර්මාණය කරන්න පුළුවන් may be සමග ක්‍රියාපදයේ ing ස්වරූපයේ භාවිත කරලා. Bhagya නිදි ඇති. Bhagya may be sleeping. Bhagya may be sleeping. Bhagya නිදි ඇති. Bandara නිදි ඇති. Bandara may be sleeping. Bandara may be sleeping. Bandara නිදි ඇති. හොඳයි. අපි ඊළඟට සාකච්ඡා කරමු may have සමග ක්‍රියාපදයේ past participle ස්වරූපයේ භාවිත කරලා කොහොමද අදහස් ප්‍රකාශ කරන්න කියලා. ඔබට මම කලින් කිව්වා may have භාවිත කරන්නේ අපේ යම් කිසි ක්‍රියාවක් කරලා ඇති අනුවෙන් අනුමානයෙන් අදහස් ප්‍රකාශ කරන්න. කරලා ඇති අනුවෙන් අනුමානයෙන් අදහස් ප්‍රකාශ කරන්න. අපි උදාහරණ වාක්‍ය කීපයකට යමු. ඔවුන් වැඩ ඉවර කරලා ඇති. ඔවුන් වැඩ ඉවර කරලා ඇති. They may have finished the work. They may have finished the work. ඔවුන් වැඩ ඉවර කරලා ඇති. කාංචනා තවම ඇවිල්ලා නැහැ. ඇයට බස් එක මග හැරෙන්න ඇති. අපි එහෙම කියනවනේ නේ. කාංචනා තවම ඇවිල්ලා නැහැ. එයාට බස් එක මග හැරිලා ඇති.
Kanchana hasn't come yet. Kanchana තවම ඇවිල්ලා නැහැ. Kanchana hasn't come yet. ඇයට බස් එක මග හැරිලා ඇති. She may have missed the bus. ඔබ හොඳින් මතක තියාගන්න මෙතනදී she may has නෙවෙයි අපි ගන්නේ she may have missed the bus. ඇයට බස් එක මග හැරිලා ඇති. She may have missed the bus. ඔය විදිහට අපි තව වාක්‍ය කීපයක් නිර්මාණය කරමු. Sunil එහෙ ගිහිල්ලා ඇති. Sunil එහෙ ගිහිල්ලා ඇති. Sunil may have gone there. Go කියන ක්‍රියාපදයේ past participle ස්වරූපය තමයි gone කියන අවස්ථාව. Go, went, gone. අපි ගන්නේ past participle අවස්ථාව. ඔබට හොඳින් මතකයි. Sunil may have gone there. Sunil එහෙ ගිහිල්ලා ඇති. Kamal එහෙ ගිහිල්ලා ඇති. Kamal may have gone there. Shantha කොහෙ හරි ගිහිල්ලා ඇති. Shantha may have gone somewhere. Somewhere කොහෙ හරි. Shantha may have gone somewhere. Shantha කොහෙ හරි ගිහිල්ලා ඇති. Pasindu ඔයාගේ පෑන හොරකම් කරලා ඇති. හොරකම් කරනවා steal. Steal ගේ past participle ස්වරූපය මොකද්ද? Steal past tense එක stole. Past participle ස්වරූපය stolen. Pasindu may have stolen your pen. Pasindu ඔයාගේ පෑන හොරකම් කරලා ඇති. Pasindu may have stolen your pen. ඔබට පැහැදිලි කියලා මම විශ්වාස කරනවා. may be සහ may have මෙන්න මේ ආකාරයට අරගෙන ඔබ වාක්‍ය තව තවත් නිර්මාණය කරන්න. හොඳයි. එහෙනම් අපි තවත් ප්‍රායෝගික වාක්‍ය රටාවකින් හමු වෙමු. ගිහින් එන්නම්. Have a nice day. Bye.